ඔන්න ඔයාලට හරිම ලේසියෙන් මුල් ගන්න පුළුවන් තවත් ක්‍රමයක් තමයි මේ කියලා දෙන්න යන්නේ. මේ තියෙන්නේ මම කොකෝ ප්ලස් වල දාලා හරිම ලේසියෙන් මුල් ගත්ත පැළ ටිකක්. ඉතින් එකම එක මුලක්වත් නැතුව ගැලවිලා මාරම ලස්සනට සති කීපයක් තුළ මුල් ආපු පැළ තමා මේ තියෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම මෙයාලා අපි කොම්පොට් දැම්මා. හැබැයි කොම්පොට් එකේදී මුල ආවේ නෑ මොකක් හරි හේතුවක් උඩ. තව දෙයක් කියන්නම්, මෙහෙම දාද්දිත් සමහර අවස්ථා තියෙනවා දැන් අපි පැළ ටික දැන් මේ ගලවන වෙලාවනේ. එකම කාලෙදි දාපු හැබැයි තාම හරියට මුල් ආපු නැති පැළ කලාතුරකින් තියෙන්න පුළුවන්. දැන් මට මේ සෙට් එකට ඒ වගේ පැළ දෙකක් හම්බුණා. ඔයාට පුළුවන් ඕන නම් කොකෝ පෙලට් එක ඇතුලේ තියෙන මාධ්‍ය කඩලා මේ විදිහට දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට කොකෝ ප්ලස් හොයාගෙන කොකෝ ප්ලස් එක මේ විදිහට දාලා එකම එක මුලක්වත් නැති පැළ දාලා පුළුවන් නම් තෙමෙන්නේ නැතුව වතුර ටිකක් උඩින් ඉහලා වගේ දාලා හදලා බලන්න හරි ලේසියෙන් මුල් එනවා. ඒක එන්නෙත් පුදුමාකාර තරම් ලස්සනට. ඉතින් මේ තියෙන ප්ලේන් පැළ වගයක මුල් එකම එක මුලක්වත් නැතුව ගැලවිලා දැන් බලන්නකෝ හරි ලස්සනට නිකන් මේ බලන්නකෝ. හරිම හරි ලස්සනට මේ පැළවල මුල් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඉක්මනින් මුල් අද ගන්න ඕන තවත් ලේසි ක්‍රමයක් මං කියලා දුන්නේ. මොකද අපිට ගොඩාක් වැදගත් වෙනවනේ. ඉක්මනින් මුල් අද්දා ගන්න පුළුවන් ලේසි ක්‍රම. ඉතින් අපි වැලි වල දානවා, මේ විදිහට කොකෝ පෙලට් දානවා, කොකෝ ප්ලස් දානවා. ඔය වගේ ගොඩාක් ඒ වගේ දානවා ඉතින්. ඉතින් මේ ක්‍රමයත් තව එක ක්‍රමයක්.